සුබ සන්ධ්‍යාවක්. අදත් පිළිගන්නවා අපේ channel එකේ ඩේලි ට්‍රේඩින් වීඩියෝ එකත් එක්ක. මම මේ වීඩියෝ වලින් කරන්නේ මං දවස ගානේ දාන ට්‍රේඩ් වල රීකැප් එකක් ඔයගොල්ලන්ට ගේන එක. මං අද දවසේ ට්‍රේඩ් තුනක් දැම්මා. මුලින්ම දාපු ට්‍රේඩ් එක තමයි ASR coin එකේ ට්‍රේඩ් එක. මං ලොං එකක් දැම්මේ. ඉතින් මේ ට්‍රේඩ් එකේ ඔක්කොම ටේක් ප්‍රොෆිට් ටාගට් ඇචීව් කරගන්න මට පුළුවන් වුණා. ඒ වගේම මං දෙවෙනියට දැම්මේ ALPINE coin එකේ ට්‍රේඩ් එකක්. ඒකත් ලොං ට්‍රේඩ් එකක් දැම්මේ මං. ඒකේ ටේක් ප්‍රොෆිට් ටාගට් තුනක් ඇචීව් කරන්න පුළුවන් වුණා. ඉතින් මං ඒ ට්‍රේඩ් එක ක්ලෝස් කරලා දැම්මා. ඊට පස්සේ මං මේ වීඩියෝ එක හදන වෙලාව වෙද්දි තවත් ට්‍රේඩ් එකක් දැම්මා. NIL coin එකේ ට්‍රේඩ් එකක්. ඉතින් ඒක ලොං එකක් දැම්මේ. මං මේ වීඩියෝ එක හදන වෙලාව වෙනකොට ඒකත් රන් වෙවි තිබ්බා. ඉතින් ඒ වගේම අද වෙච්ච සුවිශේෂී සිද්ධියක් තමයි බිට්කොයින් එකේ වටිනාකම නැවතත් ඩොලර් ලක්ෂයේ සීමාවට පැමිණීම. ඒ වගේම මේ දවස්වල තියෙන ඉන්දියා පාකිස්තාන යුද්ධය නිසා ක්‍රිප්ටෝ මාකට් එකටත් කිසියම් හෝ බලපෑමක් ඇති වෙලා ඇති කියලා මං අනුමාන කරනවා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් මේ විදියට ඔයාලත් සිග්නල් වලට ට්‍රේඩ් දානවා නම් ඔයාලට පුළුවන් අපේ ෆ්‍රී සිග්නල් WhatsApp group එකට ජොයින් වෙන්න. මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මං දාන්නම් ලින්ක් එක. ඒ ගෲප් එකට ජොයින් වෙන්න. ඔයාලා නොමිලේම ෆ්‍රී සිග්නල් ඒ ගෲප් එකට ජොයින් වුණාම ලබා ගන්න පුළුවන්. ඒ වගේම ට්‍රේඩ් කරන්න දන්නේ නැති අයට අපි පොඩි මන්ත්ලි ෆී එකක් අරගෙන මුල ඉඳන් කියලා දෙනවා. ඒ වගේම ඔයාලට USDT නැත්තම් මගෙන් බයි කරගන්නත් පුළුවන්. USDT බයි කරගන්න මගේ WhatsApp number එක වෙන 077 820 533 4 අංකයට WhatsApp message එකක් දාන්න. ඉතින් මේ වගේම මං ට්‍රේඩ් එකක් දාන ඊළඟ දවසේදී වීඩියෝ එකකින් හම්බෙමු. ඔන්ලයින් සල්ලි හොයන්න ඉගෙන ගන්න The Moral Show YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ලයික් එකක් දාලා ඔයාලට තියෙන ප්‍රශ්න පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් ඔයගොල්ලන්ට ජයග්‍රාහී දවසක්.